ඕ මොකද්ද බං කරන්නේ? ඔක් කඩපන්කෝ. පොඩ්ඩක් ඉඳපන්, කඩන්න උඹට ලේසි නෑ බං. තෝගේ බරයකෝ. මේ ඔඩු. ඒ මොකද බං උනේ? මොකද බං උනේ? ඒ ඒ හරි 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 හරි. ඒ සෝරි බං, මේ මං කෝල් එකක් ආවා කියන්කෝ. මොකද උනේ? අවුල නෑනේ? ඒ අවුල නෑනේ? ඒ බල ගොඩ මාරු නෑ. ඔව් මං කිව්වා අල්ලගන්න කියලා. ඒ මොකද බං උනේ උඹේ කටහඬට? ඈ? ඔය කටහඬට? ඔය කටහඬ මොනවද කරන්නේ? ගෑණියෙක් ඔය කතා කරන්නේ යකෝ. ගෑණියෙක් වගේ? උඹට පිස්සුද? අනේ බං මේ. ඒ ඒ ඒ මට අමාරුයි. මං යනවා. අම්මෝ අම්මෝ. දැන් දන්නවනේ පසින්දුව. ඔව් පසින්දුව මම දෙන්නත් එක්ක මෙතනටලා අඹ ගෙඩියක් කඩාගෙන හිටියා. හරිද? මූ මේක උඩ නැගලා හිටියේ. ඊට පස්සේ මට කෝල් එකක් ඇවිල්ලා මං මේ පැත්තට ආවා. මට අමතක වුණානේ මූව. මේ කකුල් දෙක දෙපැත්තට දාගෙන මං බලලා වැටිලා මේකේ කකුල ඇල්ලුවා. ඔගේ දෙක ඉවරයි. අර සීන් එක. අම්මපා කියා. අම්මපා අම්මපා. හරිද? ඊට පස්සේ මූ මෙතනින් කතා කරලා ගත්තා. ටිකක් වෙලා ගෙදර ගා ඉඳලා ඉවරලා ගෑණි එක්ක කතා කරන්න ගත්තා කියාන්කෝ. ඔව්. මං කිව්වා ගෑණි එක්ක කතා කරන්නේ නෑ කියලා. ඊට පස්සේ මූ කිව්වා අවුලක් නෑ අවුලක් නෑ කියලා ඌ ගියා බං ගෙදර. උඹ ගියව නැද්ද බලන්න? ගියේ නෑ ඉතින් ඌට අවුලක් නෑ කිව්වා නේ. ඌ කටහඬට එහෙම වෙලාත් නෑ නෑ ඇත්තට. ඒ මොනවා වුණත් හරි නෑනේ. උඹ කෝල් එකක් ගහමුද? ඔව් ගහපන්. ගහින්කෝ ෆෝන් එක. නෑ කෝල් ගහන්න එපා, අර එනවා බං. අඩෝ මොකද්ද බං ඒ ඌ එන විදිය? ඒ ඌ සෑහෙන වෙනස් වෙලා බං ඒ සෑහෙන කියන්නේ සෑහෙන වෙනස් වෙලා බං. බලපන්කෝ එන හැටි පොර ගහ. උඹලා මොකද බං ඔතන කරන්නේ? මුකුත් නෑ බං ඉන්නවා. ඒ උඹට මොකද්ද බං වෙලා තියෙන්නේ ඈ? එදා සීන් එකෙන් පස්සේ උඹට සෑහෙන අවුල් වගේ නේද? ඕනේ කොක වන වන වෙදි ඉන්නේ. ඒකනේ බං. උඹ කොහෙද ගියාමකෝ යන්නේ දැන්? නෑ බං. මං මේ කඩේට යන කෝපි කුඩු පැකට් එකක් අරන් එන්න. ආ උඹ කෝපි කුඩු එකක් ගේන්න දැන් නේ. එහෙනම් අවශ්‍ය වෙලා තේ එකක් ගන්න ඕලා එන්න අපි ගියා. ඔව් ඔව් යන්නේ නේද බං. ඔව් ඔව් යමු. යනවා බං. මේ කවුද බං මේ? මොකෙද්ද බං මේ? මේ උඹට මොකක් කියලාද? මේ පසින්දුව නේද? ඔව්. ඒ උඹට මොකද්ද ඔය උනේ? කවුද මේ? උඹට මොකද්ද බං උනේ? උඹ කෝපි ගේන්න ගියේ ඕකටද? උඹ නිකන් කළු කුමාරයා වගේ ඉඳලා දැක්ක උඹට? ඈ? එහෙම දෙයක් නෑ බං. අපේ අම්මා පොඩි දුවනේ මම ඉතින් ලස්සනට ඉන්න ඕනේ. දුව? පොඩි දුව? අනේ තෝත් එක්ක ආශ්‍රය කරනවට වඩා හොඳයි අපි යනවා වරෙන් යන්න. ඔව් බං. ඒ මේක හරියන්නේ නෑ. මූ ගෙවිකාර බල බල ඉන්න බෑ. මේ මුන්ට මොකක් හරි ලයින් එකක් ගහන්න ඕනේ. මට නම් අයිඩියා එකක් තියෙනවා. මොකක්ද? කරලා බලමුකෝ. බලමු. ඔය තමුසෙට මොකද්ද ඔය වෙලා තියෙන්නේ කියලා? ඔහොම ඉන්න බෑ, මටත් අවුල් උටත් අවුල්. මට මොකුත් වෙලා නෑ කියලා මං එකපාරක් කිව්වනේ. ඔය බලහන්කෝ. බලහන්කෝ තෝ ඔය කටහඬ. ඔව්. මගේ කටහඬ මොනවත් වෙලා නෑ. ඔව් ගෑණියෙක් වගේ. මං ගෑණියෙක් වගේ? යස්. පිස්සුද? මචං. ඒ මේ නැගිටපන්. ඒ. ඒ ඔයි ඔයි. අඩෝ අඩෝ උඹලා මොකද බං මගේ දිහා බය වෙලා වගේ බලන් ඉන්නේ? ඔව් හරි ගියා. උඩ හරි ගියා. ඔව්. අඩෝ තැන වැරදුනානේ. උඹ කරේ බලපන් කරපු වැඩේ. වැරදි තැනට ඔය වැදුනේ. බලපන් බං. ඒ ඒ අවුලක් නෑ නේ. මොකද බං වුනේ? ඒ අවුලක් නෑ නේ. නැගිටපන්. මචං.